නදී කා යන්න ගියා මාවා ආයි නදී කා එන්න එපා මාවා මං තාම කිරි කෝඩු ඉවසන්නත් බෑ උජු තාම බහ දුන්නේ ඉල්ලන්නත් බෑ එයා හැමදාම බොරු කිව්වේ රැවටෙන්නත් බෑ ඇයි ඔහොම දුක් දුන්නේ උහුලන්නත් බෑ ආයි නදී කා එන්න එපා මාවා නදී කා යන්න ගියා මාවා. ඔබේ සිත මා ළඟ මගේ සිත ඔබ ළඟ කිව්වා මතකයිනේ වෙන පෙම්වතෙකුට ඔය හිත දෙන්නට ඔබ ඇයි කොළඹ වුණේ වෙන තැනක යන බව මැවි මැවි පෙනෙනවා මගේ හිත සසල වුණේ මේ අසරණ හදවත් රිදවන්නට ඇයි ගැහැණුන් චපල වුණේ මම තනි වෙන්නම් ඔබ නම් එපා හමු වෙන්න ආයෙත් එපා. ආයි නදී කා යන්න ගියා මාදා ආයි නදී කා එන්න එපා මා මං තාම කිරි කෝඩු ඉවසන්නත් බෑ උජු තාම පහ දුන්නේ ඉල්ලන්නත් බෑ රංග නදී කා යන්න ගියා මාදා ආයි නදී කා එන්න එපා මා. මං ඔය රූපෙට රැවටුනේ කරුමෙට ලස්සන පෙනුන නිසා මව්පිය උරුමෙට මට හිමි දේපල දුන්නෙත් ඔබට නිසා රන් මිනි මුතු කැට අද නෑ එය මට කඳුලේ දුක ඉවසා මං අද තනි වුණේ හදවත ගොළු වුණේ ගැහැණුන් චපල නිසා මම තනි වෙන්නම් ඔබ නම් එපා හමු වෙන්න ආයෙත් එපා. අනේ නදී කා යන්න ගියා මාදා නදී කා එන්න එපා මා මං තාම කිරි කෝඩු ඉවසන්නත් බෑ උජු තාම පහ දුන්නේ ඉල්ලන්නත් බෑ ඔය හැමදාම බොරු කිව්වේ රැවටෙන්නත් බෑ ඇයි ඔහොම දුක් දුන්නේ උහුලන්නත් බෑ ආයේ නදී කා එන්න එපා මා නදී කා යන්න ගියා මාදා ආයේ නදී කා එන්න එපා මා නදී කා යන්න ගියා මාදා ආයේ නදී කා එන්න එපා. ඈ නීල වරල පීරලා යන ගමන කඩ වෙලා ගම්මානෙ මිහිරියාව ගම මෙලි කළා උන් සඳ රැස් කැලුම් හෙලා ඈ සුර දේවුලියක් වෙලා කුසුම් නටයි පවන් සලසලා සුරංගනාවි සුරංගනාවි සිපෙම්බරාවි ගම්බද විලාසිතාවි සුරංගනාවි සුරංගනාවි සිපෙම්බරාවි ගම්බද විලාසිතාවි. වසන්ත සමය ලන් වෙලා කෝකිල නදින් මත් වෙලා සිසිල් සුළං යාවි පා වෙලා ගඟ පුළුල් කුල සලසලා ඈ මග යන්නේ හිනහිලා නිල් නෙතුග මහද මත් කළා හැඩ වැඩ ගමන ලලිත වේ ඔබ මුළු ගමට මැණික වේ සිනහ මුවින් හදක් සැනසුවේ සාමය සතුට රැඳි ලොවේ කුමරී ඔබ සිතේ මැවේ නොබලා හදවත දුකින් තැවේ. නිල බරල පීරලා ඈ යන ගමන හඩ වෙලා ගම්මානෙ මිහිරියාව ගම මේලි කළා. පුන් සඳ රැස් කෙළුම් වෙලා සුර දෙවුලියක් වෙලා කුසුම් නටයි පවන් සලසලා. සුරංගනාවි සුරංගනාවි සුපෙම්බරාවි ගම්බද විලාසිතාවි. සුරංගනාවි සුරංගනාවි සුපෙම්බරාවි ගම්බද විලාසිතාවි. ලස්සන මල් කුමාරියේ ගම එලි කළ මනාලියේ ඔබ දුටු මගේ හද පිනා ගියේ. සුරලෝකෙ සුරංගනාවියේ මගේ හද දිනු දයාවියේ සිරි දෙව් දුව ඔබ ප්‍රියාවියේ. පුන් සඳවන් මනාලියේ සම්පත ඔබ ප්‍රියාවියේ සමන් සුගන්ධය හමා ගියේ. මගේ හද බන්ධනාලියේ අනවද මන්දමාලියේ ඔයා ළඟයි මන් දයාවියේ. ඈ නිල බරල පීරලා ඈ යන ගමන හඩ වෙලා ගම්මානෙ මිහිරියාව ගම මේලි කළා. පුන් සඳ රැස් කළුම් වෙලා ඈ සුර දෙවුලියක් වෙලා කුසුම් නටයි පවන් සලසලා. සුරංගනාවි සුරංගනාවි සුපෙම්බරාවි ගම්බද විලාසිතාවි. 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 වෙන්නට තාර පාර රත් වෙලානේ යටිපලු දෙකම දැවෙනවා. ඇස් දෙක අරගන්නට බැරි තරමට පායනවනේ දහදිය මුගුරු ගලනවා. කොළඹින් අරන් ආව මාළු හින්දා හිතට බයනේ මොරදී උගුර රිදෙනවා. බර අඩු නොවුන නිසා කද කරපිට ඇඹරි ඇඹරි චිරි චිරි ගාලා හඬනවා. පොලියත් එක්ක දෙන්න මාළු ගන්න ගෙන සල්ලි හවසට දෙන්න ඕනේ. අනුකම්පාවක් නැති සිල්ලර කඩේ මුදලාලි බැනගෙන ගෙදරට එයිනේ. ඉස්පිරිතාලේ ඉන්න පොඩි දරුවට දෙන්න කියපු බෙහෙතත් කොහොමද ගන්නේ? අල්ලපු වත්තේ තියෙන බණ ගෙදරට නොගිහින් බෑ කොහොමද නිකම්ම යන්නේ? ගින්දර පිට වෙන්නට තාර පාර රත් වෙලානේ යටිපලු දෙකම දැවෙනවා. ඇස් දෙක අරගන්නට බැරි තරමට පායනවනේ දහදිය මුගුරු ගලනවා. වෙනදට මා එන තුරු පාර බලන් ඉන්නේ යෝ මොකද ඇයි මාළු නොගන්නේ? පාපැදිවල පටවල මට ඉස්සර වෙලා ආපු අයගෙන් මාළු අරන්නේ.. ඉඳ හිට කතා කරලා ගන්න හදන කෙනෙක් වුණත් ණයටනේ අද ඉල්ලන්නේ. තව ටිකකින් පළ නැති මාළු කූරි ටික දෙනෙක් නේ විසඳුම දෙන්නට ඉන්නේ. ගින්දර පිට වෙන්නට තාර පාර රත් වෙලානේ යටිපළු දෙකම දැවෙනවා. ඇස් දෙක අරගන්නට බැරි තරමට පායනවනේ දහදිය මුගුරු ගලනවා. කොළඹින් අරන් ආව මාළු හින්දා හිතට බයනේ මොරදී උගුර රිදෙනවා. බර අඩු නොවුන නිසා කද කරපිට ඇඹරි ඇඹරි චිරි චිරි ගාලා හඬනවා. ආදරණීය මගේ අම්මා වෙතටයි මේ ලියන්නේ ආරක්ෂක කඳවුරේ සිටයි. අපි ඉපදිලා ඉන්නේ අපේ රට රැක ගන්නයි. මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. අම්මේ මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. බල්ලෙකයිනේ අපට එකම හිතෙන් ඇවිත් ඉන්නේ අපි සේවයට. කිසිම බයක් දැනෙන්නේ නැහැ කොහොමත් සිතට. සේවය කරනෙමි මිය යන තුරු ලක් බිමට. මම සේවය කරනෙමි මිය යන තුරු ලක් බිමට. මා ආදරණීය මගේ අම්මා වෙතටයි මේ ලියන්නේ ආරක්ෂක කඳවුරේ සිටයි. අපි ඉපදිලා ඉන්නේ අපේ රට රැක ගන්නයි. මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. අම්මේ මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. පුතුන් බිහි කර රට රකින්න පුදන අම්මවරුන් පායුධ බැඳ පුදන්න වුණා. අම්මේ ඔබ කළ සේවය සදහට අගනා. ඉතිහාසයේ ලියවේ මතු දිනයක සුඳින. ලක් ඉතිහාසයේ ලියවේ මතු දිනයක සුඳින. මා ආදරණීය මගේ අම්මා වෙතටයි මේ ලියන්නේ ආරක්ෂක කඳවුරේ සිටයි. අපි ඉපදිලා ඉන්නේ අපේ රට රැක ගන්නයි. මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. අම්මේ මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. මම සිතුවේ මේ ලිපිය ලියන්න, මේ සටනෙන් මා මිය ගිය දිනයක ඔන්න. මා මෙහි නැති අඩුපාඩුව මකා දමන්න, බාල පුතත් හමුදාවට බාර කරන්න. ඔබේ බාල පුතත් හමුදාවට බාර කරන්න. මා ආදරණීය මගේ අම්මා වෙතටයි මේ ලියන්නේ ආරක්ෂක. කඳවුරේ සිටයි. අපි ඉපදිලා ඉන්නේ අපේ රට රැක ගන්නයි. මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. අම්මේ මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. අම්මේ මා කැප වුණේ යුතුකම ඉටු කරලන්නයි. කියයි මිහිරි කතා නිතර රසට ගොතා බුලන්ද සුපෙම් ලතා මලකින් නාරි ලතා කුමරි කරන ලතා සුවඳ සමන් ලතා ආවිලි හද පතා හිනාවයන් ලතා. රුන්ද රුන්ද ගත මල වට බඹරු නටන්නේ ඇයි මන්ද මන්ද මගේ හදවත ඔබට ඇදෙන්නේ? රුවන් බඳන රුවන් දසුන ඔබයි සුන්දර සිත නලවන සැපතකි මට ඔබේ සෙවණ එන්න දයාවේ. කියයි මිහිරි කතා නිතර රසට ගොතා බුලන්ද සුපෙම් ලතා මලකින් නාරි ලතා කුමරි කරන ලතා සුබඳ සමන් ලතා ආවෙමි හද පතා හිනාවයන් ලතා. මන්ද මන්ද මැණිකේ ඔය ඇස් දෙක රතු වී මම සණ්ඩු වුණේ ඔච්චමටයි එදා තරහ වී. සවන පිනන මන බන්ධන කියා සැමින ඔබට ගායන මගේ පුංචි පැල ඇතුළට එන්න දයාවි. කියයි මිහිරි කතා නිතර රසට ගොතා බුලන්ද සුපෙම් ලතා මලකින් නාරි ලතා කුමරි කරන ලතා සුවඳ සමන් ලතා ආවෙමි හද පතා හිනාවයන් ලතා. සිතා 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 නුඹව සිතාලා නුඹව සිතාලා නුඹ ගැනම සිතාලා සිතාලා. ගොතා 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 මාල ගොතාලා මාල ගොතාලා මල් මාල ගොතාලා ගොතාලා. ගෙලේ බඳින්නම් මාලේ ගෙලේ බඳින්නම් ගෙලේ බඳින්නම් මාලේ ගෙලේ බඳින්නම් කුමාරියක් වගේ රකින්නම් රාජ කුමාරියක් වගේ රකින්නම්. ඉරට හඳට හොරෙන් හොරෙන් ගහට කොළට හොරෙන් හොරෙන් මගේ නුඹව බලන්න එන්නම්. අම්මා අප්පා නැතුව වරෙන් කොළඹ කතේ යන්න වරෙන් සාරි ඔසරි අරගෙන දෙන්නම්. ඉරට හඳට හොරෙන් හොරෙන් ගහට කොළට හොරෙන් හොරෙන් මගේ නුඹව බලන්න එන්නම්. අම්මා අප්පා නැතුව වරෙන් කොළඹ කතේ යන්න වරෙන් සාරි ඔසරි අරගෙන දෙන්නම්. තෝඩු දමන්නම් කරට මාල බඳින්නම් මාල බඳින්නම් තනි තෝඩු දමන්නම් ඇස් දෙක වගේ නුඹව රකින්නම් මගේ ඇස් දෙක වගේ නුඹව රකින්නම්. සිතා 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 නුඹව සිතාලා නුඹව සිතාලා නුඹ ගැනම සිතාලා සිතාලා. ගොතා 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 මාල ගොතාලා මාල ගොතාලා මල් මාල ගොතාලා ගොතාලා. ගැන මම හිතලා හිතලා ආදර කවි ලියලා ලියලා ලිපියක් මම ළඟදී එවන්නම්. හොඳ නැකතක් හොයලා බලලා පෝයට හඳ එනවා බලලා සහේත මම කැන්දන් යන් යන්. ඔබ ගැන මම හිතලා හිතලා ආදර කවි ලියලා ලියලා ලිපියක් මම ළඟදී එවන්නම්. හොඳ නැකතක් හොයලා බලලා පෝයට හඳ එනවා බලලා සහේත මම කැන්දන් යන්නම්. කෝඩු දමන්නම් කරට මාල දමන්නම්, මාල දමන්නම් කනේ තෝඩු බඳින්නම්, ඇස් දෙක වගේ නුඹව රකින්නම්, මගේ ඇස් දෙක වගේ නුඹව රකින්නම්. සිතා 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 නුඹව සිතාලා, නුඹව සිතාලා, නුඹ ගැනම සිතාලා සිතාලා. ගොතා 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 මාල ගොතාලා, මාල ගොතාලා, මල් මාල ගොතාලා ගොතාලා. ගෙලේ බඳින්නම් මාලේ ගෙලේ බඳින්නම්, ගෙලේ බඳින්නම් මාලේ ගෙලේ බඳින්නම්, කුමාරියක් වගේ රකින්නම්, රාජ කුමාරියක් වගේ රකින්නම්, රාජ කුමාරියක් වගේ රකින්නම්, මගේ කුමාරියක් වගේ රකින්නම්.